මගේ අතේ තියෙන්නේ මොකද්ද කියලා දන්නවද? මේක තමයි අපේ low foo slide එක. So guys, අපි ගාව ලොකු රේන්ජ් එකක් තියෙනවා low foo sliders වල. මම හිතුවා ආයෙමත් පොඩි අප්ඩේට් එකක් දෙන්න අපේ ස්ටයිල්ස් ටික මොකද්ද කියලා. So guys, අපි ගාව මෙන්න මේ ස්ලිප් එක තියෙනවා. මේකේ ස්පෙෂැලිටි එක තමයි මේක අල්ට්‍රා කම්ෆර්ටබල්. මේක යූස් කරලා තියෙන්නේ EVA ඉන්සෝල් එකක්. මේක වතුරට පාවිච්චි කරන්න පුළුවන්. මේක ඇන්ටි ස්ලිපරි. මේ වලින් ඔයගොල්ලන්ගේ ජොයින්ට්ස් වලට හොඳ සපෝට් එකකුත් හම්බ වෙනවා. හොඳයි නේද? So guys, මේ බ්ලැක් එක තියෙනවා. ආයි ඒකෙම ඔයගොල්ලන්ට බ්ලූ එකක් ඕන නම් මෙන්න මේ බ්ලූ එක තියෙනවා. ආයි අපි බලමු ස්ලයිඩර් කැටගරි එකේ මෙන්න මේක තියෙනවා. මේක ෆුල් මෝල්ඩ් වලින් හැදලා තියෙන එකක්. ආයි ඒකෙම ග්‍රේ එක ඇවිල්ලා තියෙනවා. ආයි ඕගොල්ලෝ බේජ් වලට කැමති නම් මේකත් ඇවිල්ලා තියෙනවා. So most of these slippers have come in size 40 to 45. ඕගොල්ලෝ නිකන් ප්ලේන් කලර් එකක් ඕන නම් මේක ගන්න පුළුවන්. බ්‍රවුන් වලට කැමති නම් මේක ගන්න පුළුවන්. ආයි මෙන්න තියෙනවා බ්ලැක්. So ඊට අමතරව බේජ් තියෙනවා, නේවි බ්ලූ තියෙනවා, බ්ලැක් තියෙනවා. ආයි මෙන්න මේ යුනික් ස්ටයිල් එකක් තියෙනවා. මේකෙත් කලර්ස් තියෙනවා එකයි. ආයි ඔයගොල්ලන්ට බ්ලැක් එක ගන්න පුළුවන්. ආයි ඔයගොල්ලන්ට මෙන්න මේ බේජ් නැත්නම් බ්‍රවුන් එක ගන්න පුළුවන්. So guys, Lofu size 40 to 45 වෙනකන් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් අපේ මේ Liberty Plaza showroom එකට ඇවිල්ලා මේක try කරලා බලන්න. එහෙම නැත්නම් අපේ Galle showroom එකෙත් අපි මේක අප්ඩේට් කරලා තියෙන්නේ. So කාලයක් යූස් කරන්න හොඳ ගානකට හොඳ සරප්පුවක් දාන්න ඕන නම් අනිවාර්යෙන්ම එන්න best trends එකට. Thank you so much, bye.